ගයිස්, අද අපි යන්නේ අద్භූත කැරයක් බලන්න. එන මූ තමයි කිව්වේ. මම දන්නේ. මම තමයි හැමදාම වීඩියෝ කියන්නේ. මූ තමයි දැන් පාරක් කියන්න ඕන. ඉතින් යනකොට වීඩියෝ එක පෙන්නන්න. බුලු එම බුලු එම. මාර කැලයක් තියෙන්නේ. ගයිස්, අතන ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ, අපි සූම් කරලා පෙන්නන්න. ගෙයක් තියෙනවා. ටිකක් ඇතුළට යන්න. ගයිස්, අතන තියෙනවා අපි ලිඳක්. අපි ඒකත් බලන්න යමු. මේ කැලේනේ ගයිස්, ඒක හින්දා උල්පත් තියෙනවා. අපිට එච්චර යන්න බයයි. ඉතින් අපි යන්නේ. මට මේ හැමතිස්සෙම මේ නිකන් අපිට අමුත්තක් වගේ ඇඟේ එක අරු හරි වැඩිගෙන යනවා. ඉතින් ඉන්න බයයි මේ ටිකේ. තව පොඩ්ඩක් උඩට ගිහින් බලමු. ඒ මේ බං බල්ලෙක් හරහා ගියා. ගයිස්, බල්ලෙක්ගේද දන්නේ අපිට කරපටියක් හම්බුණා. ඔව් බං මේ බල්ලා. ඒ බූලගේද? ඈ බං බූලගේ. අමුතු පුවක් ගෙඩියක් හම්බුණා. මේ ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඕන කරන් තියෙනවා. අපි ටිකක් ඇතුළට ගිහින් බලමු. මං බං අහන්න මට නම් බෑ බං. ගයිස්, මූ බයයි මටත් බයයි. මේ වීඩියෝ එකේ හින්දා පොඩ්ඩක්. මේ මූ ආතල් දෙනවා මෙතන ඉඳලා. අපි යනවා. අර ගෙදර අපිට එක්ක යන්න බැහැ ගයිස්. ආච්චි බලාගෙන ඉන්න. ආච්චි වැහි. ගමේ කට්ටිය එක්ක කිව්වේ නම් ඉතර හොල්මන් ටිකක් නගලා රෑට. ඒ ගයිස්, සිරිප්පුවක් හම්බුණා. කාගේද දන්නේ? මේ කනවා අපි ගෙදර යන්න බං. ගයිස්, අපිට ලොකු සද්දයක් ඇහුණා. අන්න බං ගස් වල සෙරෙප්පු තියෙන. ඔයාලන්ට පේන ඇති අපි අර කියපු සෙරෙප්පුව මෙතන තියෙනවා. අනිත් සෙරෙප්පුව අපේ අතේ තියෙනවා. අන්න පුවක් ගෙඩියක් කෙට්ට. ගයිස්, මෙතන තව පුවක් ගෙඩියක් කෙට්ට. ටිකක් බයයි මේ ටිකේ ඉන්න නම්. ඊ ඇත්තට බං වෙලාවේ ආපු වෙලාවේ වැට්ටුනේ මේකෙන් මොකද මොකද ගයිස්, අපි කලිනුත් මේක ආව පොඩ්ඩක් බලලා යන්න. ඒ අය මොනවද වැට්ටා. අපි ටිකක් බලලා තව ටිකක් ඉමු. ගයිස්, දැක්කද අර පැත්තෙන් කාරු හරි පොල්ලක් ගැහුවා. අන්න ඒක නිකන් කියලා හිතමු. ඊ අර මොකද්ද බං? යකෝ කැරට් එකක් තියෙනවා. ගයිස්, කැරට් අලක් තියෙනවා. කැරට් නෑ නෑ ගයිස්, ඒක බුරුසුවක්. බල්ලගේ දැම්මත් මූ දත් මදපු එක. බල්ලගේ දැම්මත් බුරුසුවක්. ටිකක් බයයි. අපි මේක දවල්ට එන්නම් දැන් වෙලාව කිව්වොත් අපි පාර්ට් 2 එකේ හවස 5 විතර වෙලා අපි එද්දි. ඔයගොල්ලෝ පේන ඇති අපිට සුදු පාට මොකක්ද එකක් තියෙනවා. එච්චර අල්ලන්නේ නෑ. මෙන්න මෙතන. ඊ මොකද්ද බං? ගයිස්. බිත්තරයක්ද බං? අතන තැඹිලි පාටක් මොනවද තියෙනවා. බිත්තරයක්. ටීක් ශබ්දයක් තමයි. ටීක් ශබ්ද කියනවා මූ. අපි ටිකක් ගයිස්, මොකද කරේ ඔය? අතන පුට්ටනියක් වගේ මොකද්ද තියෙනවා. අන්න සූම් වෙන්න, මේක සූම් වෙන්නේ නෑ. යනවා. නෑ නෑ කිතුල්ල මොල්ලා. ගයිස්, ඔයගොල්ලන්ට ඇහුණාද දන්නේ නෑ. මම යනවා. ලොකු සතෙක් ඇහුණා. අපි ගෙදර ආවා. අම්මෝ බය වෙච්ච බයලට මේ මු බයල නිකන් මොන්දෙක් වගේ. අපි ගියා. මූණේ වකර වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ අමු මන්ද මානසිකේ.